අමතක කරන්න බැරි මතකයක සමහර වෙලාවට අපි ජීවත් වෙනවා. අමතක කළ යුතු මතකත් එක්ක සමහර වෙලාවට අපි ජීවත් වෙනවා. ඔබ ජීවත් වෙන්නේ මොන මතකයක් එක්කද? මේ දැන් තියෙන මතකය තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. අපිට මතකය ගැන කතා කරනවා මානව හැකියාවන් සංවර්ධන පුහුණු ප්‍රදේශක මොහාන් පල්ලිකුරු සමග. ජයග්‍රහ දවසක් ඔබට. ජයග්‍රහ දවසක් ප්‍රාර්ථනා කරන ඔබට. මතකය මොන තරම් වැදගත්ද? සමහර මතකයන් අපේ ජීවිතය ඉස්සරහට ගෙනියන්න ඉතාම වැදගත්. සමහර මතකයන් අපි ඉස්සරහට ගෙනියන එක වළක්වලා දානවා. අපේ ජීවිතේ සතුට නැති කරලා දාන මතකේ කොටස් දෙකයි මතකේ විද්‍යානුකූල ප්‍රභේදය ගත්තොත් කොටස් තුනක් ගැන කතා වෙනවා සංවේදී මතකය කෙටි කාලීන මතකය හා දීර්ඝ කාලීන මතකය කියලා සමාජයේ අපේ අර්ථයෙන් ගත්තොත් අපිට මතකයන් වර්ගීකරණය කරන්න පුළුවන් යහපත් මතක හා අහේපත් මතක කියලා අහේපත් මතක ඔබ පූර්වකාවේ කීවාසේ අමතක කළා දාන එක හොඳයි ඔබේ ජීවිතේ සතුට කැඳන ඔබේ ජීවිතේ ඉස්සරහට ගෙනියන්න වැදගත් වෙන හොඳ මතකයන් ඔබ සංවර්ධනය කරලා තබා ගන්න එක සුදුසුයි වැඩියෙන් මතක හිටින්න යහපත් මතකනේ ඔව් මිනිසුන්ට ජීවිතේ රිදුණු තැන් වේදනාවක් දැනුණු තැන් ඔවුන්ව අපහසුතාවයටපත් වෙච්ච තැන් ඔවුන්ව ප්‍රතික්ෂේප වෙච්ච දේවල් පිළිබඳ මතකය මිනිසුන්ගේ මතකය තුල රැඳෙනවා වැඩි ඒකට හේතුව තමයි අචල ඔවුන් මේව නැවත නැවත සිහි කරමින් ඒ දුකේ කිඳා බහිනකොට මොළය ඇතුලේ වා දැඩිව ගබඩා වෙනවා අන්නේ අඳුරු මතකයන් ඔබේ ජීවිතය අවලස්සන කරනවා මිහිරි මතක හද රැඳේ කිව්වට මිහිරි මතක අපිට මතකයි මිහිරි මතක අමතක වෙන්නේ ඒ මිහිරි මතක එකක් අපේ ජීවිතේ අඩුයි උදාහරණයක් දෙනවා ඔබ එන්න එකමට හොතින් පාරට ගියොතින් වැඩිම තියෙන ඔබ කැමති දේවල් දක්මති දේවල් අකමැති දේවල් වෙනවා වැඩි එතකොට අර අපි කියමු දැන් කුණු ගොඩක අපි සමහරට ගිහිල්ලා වටින දෙයක් දැම්මොතින් අපිට පේන්නේ වටින දේනේ වැඩිම පේන්නේ කුණු වැඩිම තියෙන එක නිසා ඒ නිසා මේ අමිහිරි සිද්ධීන් ගොඩාක් වැඩි තැනක අමිහිරි දේ ඇතුල් වෙනවා අමිහිරි දේ යලි යලි මතක් වෙනවා ඒකයි වෙන්නේ හැබැයි ඒක අදහස මිහිරි දේවල් නැහැ කියන එකම නෙවෙයි කෙනෙක් ඒ අමිහිරි නැත් අපි කියන ඍණාත්මක පරිසරයක ආයාසින් ඕන කමින් උනන්දුවෙන් ඒ සොඳුරු මතක නැත්නම් මිහිරි මතකයන් ගබඩා කරගන්න ඕනේ ඒ කියන්නේ මිහිරි හෝ අමිහිරි මතකයට අපිට බලපෑම් කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඒ කියන්නේ අපි කියන නරක මතකයන් අපිට ඩිලීට් කරන්න පුළුවන් මකලා දාන්න පුළුවන් අමතක කළා දාන්න පුළුවන් මිහිරි මතකයන් එක්ක අපි ජීවත් වෙන නම් ජීවිතය ලස්සන කරගන්න පුළුවන් ඒ මතක අපිව වෙනස් කරන්න කොහොමද ඉතාල වැදගත් ප්‍රශ්නයක්. ඔගේ විද්‍යානුකූල උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්නයක්. මේ මොලේ කියන්නේ අචල දත්ත ගබඩාවක්. තොරතුරු ගබඩාවක්. ඒ කියන්නේ අපි ඇසෙන් දකින රූප කණෙන් ගන්න ශබ්ද මේ ඔක්කොම ගිහලා මොලේ ගබඩාව වෙන. ඒ කියන්නේ මොලේ ශෛලවල ගබඩා වීමේ ක්‍රියාවලියක් තියෙන. ඇත්තම කියනවා මොලේ කියන්නේ තොරතුරු ගබඩාවක්. මෙන්න මේ ගබඩා වෙන තොරතුරු තමයි ඒ තොරතුරු වල ක්‍රියාකාරීත්වය තමයි කල්පනාව නැත්තම් සිහිය. නැත්තම් අපි සිතිවිලි කියලා කියන්නේ. ඒතර මේ ගබඩා වෙච්ච තොරතුරු තමයි අපි මතකය කියලා කියන්නේ. ඒතර මොලේ වැඩිම තැම්පත් වෙලා තියෙන්නේ අහිතකර මතකයන් නම් ඔහුගේ සිතුවිලිත් අහිතකරයි. ඒතරේ පෞරුෂයත් අහිතකර. අපි කියමු කුඩා කාලේ යම් කිසි දරුවෙකුට සිදුවෙච්ච නරක අත්දැකීමක් තැම්පත් වුනම මොළයේ එයා නරක විදිහට ප්‍රචාර දක්වනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඇත්තට අපි නිකන් හිතමු කුඩා කාලේ දරුවෙක් වේදිකාවකට නගිනවා කතාව පවත්වන්න. එයාට මේ කතාව පවත්ව ගන්න බැරි වෙනවා. එයා වේදිකාවෙන් පහළට බැස්සම යහළු යෙහෙළුවෝ එයාව වට කරගෙන උසුළු විසුළු කරනවා. ඒතර මේ දරුවාගේ මොළයේ මේක නරක මතකයක් විදිහට නැත්නම් නරක අත්දැකීමක් විදිහට තැම්පත් වෙනවා. ඒ තැම්පත් වීම සමහරට ඒ දරුවා ජීවිතේ කිසිම දවසක තිරිසක් ඉස්සරහා කතා නොකරන වේදිකාවට ගොඩ නොවෙන්නට හේතුවක් වෙන්න පුළුවන්. හැබැයි ඒක අදහසේ ළමයට කතා කරන්න බැහැ කියන එක නෙවෙයි අර නරක මතකය විසින් එයා ඉස්සරහට යන එක වළක්වනවා. මෙන්න මේ නරක මතකය මකල දැම්මොත් ඒ දරුවාට දවසක දක්ෂ කතිකෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ හැමදේම මතකයි අපි මතක නැහැ කියලා හේතුවට අපිට හැමදේම මතකයි. මතකයේ හැමදේම මතක නැහැ කියලා. ඒ කියන්නේ මේ මොළයට ඇතුල් වෙන තොරතුරු වලින් අපි කිමු 100ක් සංවේදී මතකය, කෙටි කාලීන මතකය හා දිගු කාලීන මතකය කියලා මතකයේ ප්‍රභේද තුනක් තියෙනවා. එතකොට මේ සංවේදී මතකයට 100%ක්ම ඇතුළු වෙනවා. ඒ කියන්නේ මම මේ කියන හැම වචනයක්ම මේ වැඩසටහන දැන් නරඹන කෙනෙකුට ඇසෙනවා, මගේ හැම ඉරියව්වක්ම පේනවා. 100%යි. හැබැයි මේකෙන් 70%ක් තමයි කෙටි කාලීන මතකයට යන්නේ. ඊට පස්සේ දිගු කාලීන මතකයට යනකොට යන්නේ 30. ඒ කියන්නේ 30%යි. ඒ නිසා මනෝවිද්‍යාවේ පිළිගන්න සිද්ධාන්තයක් තමයි ගුරුවරයෙක් යමක් ඉගැන්වුවම උගන්වපු දේවල් 100%ක් නම් ඔබ ඔය කියන හැමදේම මතක හිටින්නේ නැහැ. ඒ උගන්වපු ටිකෙන් 30%ක් විතරයි නොමියන මතක නැත්නම් දිගු කාලීන මතකයට යන්නේ. ඒ නිසා යම් කිසි ගුරුවරයෙක් දරුවෙකුට උගන්වලා ඔයාට මේක මතක නැද්ද කියලා ඇහුවොත් ඒ දරුවා ඒ මත උගන්වපු ටිකෙන් 30%ක් තමයි මතක හිටින්න 70%ක්ම එයාට මතක වෙන එක සබාදාමයේ නිර්මාණයක්. ඒ කියන්නේ මට වැදුණු ටික මට දැනුණු ටිකද මතක? අපිට එහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ උගන්වන ක්‍රමවේදය කියන එක හරි වැදගත්. ඒ කියන්නේ ගුරුවරයා උගන්වද්දී තිබුණු පරිසරය ගත්ත උදාහරණ ඒකේ දරුවට කොච්චර ෆීල් වුණාද දැනුණාද එයා කොච්චර හොඳින් අවබෝධ කරගත්තද ගුරුවරයා ශිෂ්‍ය අතර තිබෙන සබැදියාවාදී සාධක ගණනාව බලනවා මතකය කොතරම් ප්‍රබලව මතක හිටිනවද කියන කාරණයට ඔබ ශිෂ්‍යයා ළඟට ගිය නිසා ශිෂ්‍යයා ළඟම නතර වෙලා ප්‍රශ්නයක් අහන්නේ මම මේ සමහර වෙලාවට අපි විභාගෙට ගිහින් පාඩම් කරද්දී ගෙදරදී ඔක්කොම මතකයි හැබැයි හෝල් එකට ගියාට පස්සේ පේපර් එක දැක්කට පස්සේ ඔක්කොම මතකයි නෑ ගුඩ් ඔකට කියනවා බ්ලැක් අවුට් වෙනවා කියලා
ඒකේ අදහස තමයි මොලේ තියෙන සමහර තොරතුරු කලබල වුණාම ආපස්සට ගන්න බෑ. ඔකට විභාග ශාලාවටම යන්න ඕනේ නෑ. නිකමට හිතන්න ඔබ ගෙදර ඉන්න වෙලාවක එක සැරේට ඔබ කාමරේ තනියම ඉන්නකොට ඔබ මොන හරි දෙයකට බය වෙනවා. නැත්නම් කාමරේ තුළ සතෙක් ඉන්න. ඔබ හරිම බයයි. කරපොත් ඒ කියලා කිව්වොත් ඔබට දොර තියෙන පැත්ත හොයාගන්න බැරුව යනවා. ඔබ දොර හොඳටම දන්නවා තියෙන මෙතනයි කියලා. ඔකට ගමේ ගොඩේ කිව්වේ කලබල වුණාම කොරස් කටේ අත දාගන්න බෑ කියලා. ඒකේ වෙන්නේ තොරතුරු ඇතුලේ නැති එක නෙවෙයි ඒ තියෙන තොරතුරු ආවර්ජනය කියලා අපි කියනවා ආපස්සට ගන්න බැරි වෙන එක. ඉතින් විභාගයට ශාලාවට යන දරුවෙක් ඉතාම වැදගත් දෙයක් තමයි බය නැති කරගන්න එක. ඔබ බය වුණොත් විභාගයට මේකට අපි කියන එක්සෑම් ෆෝබියා කියලා බය වුණොත් මොකද එන්නේ ඇතුලේ තියෙන තොරතුරු එළියට එන්නේ නැහැ. තොරතුරු එන්නේ නැහැ කියන ඔබට ප්‍රශ්නට උත්තර ලියා ගන්න බෑ. දැන් ඔබ කිව්ව මොනතරම් මිහිරි මතක තිබ්බත් අමිහිරි මතක තමයි අවදි වෙන්නේ කියලා. අපි අවදි කරගන්නේ කියලා. දැන් ඔය අතර දැන් අපි කැමති සතුටින් ඉන්නනේ හොඳින් ඉන්න. එතකොට මිහිරි මතකනේ අවදි කරගන්න ඕනේ. මොනවද ප්‍රගුණ කරන්න ඕනේ? හොඳයි. අපි දැන් ඒ අපි ඉස්සෙල්ලම හොයලා බලන්න ඕනේ යාට තියෙන අමිහිරි මතකේ මොකද්ද කියන එක. අපි කියමු උදාහරණයක් විදියට අපි මේ විශාල පිරිසකට ආමන්ත්‍රණය කරනවා. එක එක පැත්තවල උදාහරණ ගන්න පුළුවන්. අපි එක උදාහරණයක් ගමු. පෙන්වතෙක් මේ වෙලාවේ දුකෙන් ඉන්නවා. පෙන්වතිය හැරගියපු අමිහිරි මතකයක් එක. එතකොට මේ තරුණයා පෙන්වතියගේ චාරූපයක් ළඟ තියාගෙන ඉන්නවා නම් හැමතිස්සම ෆෝන් එකේ ස්ක්‍රීන් එකට දාගෙන. ඊට පස්සේ ඉතියා ඒ ඔප SMS ටික messages ටික තාම තියාගෙන ඉන්නවා නම් යාළුවෝ විස්තර කියනවා. යාළුවෝ නිතරම වට කරන කෝවාරියා දැන් කොහොමද ආවද කියලා විස්තර කියනවා නම් අහනවා නම්. එයා දීපු ත්‍යාග භාණ්ඩ ආදී දේවල් ටික ගේ වටේම තියාගෙන ඉන්නවා නම්. ඇගේ පින්තූර තාමත් බිත්තිවල ගහගෙන ඉන්නවා නම් මේක අමතක වෙන්නේ නැහැ. දැන් මොකද කරන්නේ මේ සීලුම සංකේත වලින් කරන්නේ නැවත නැවතර මතකය නැවත අලුත් කිරීමක්. ඒ නිසා ඔබට යමක් අමතක කරන්න ඕන නම් ඔබ කරන්න ඕන එක දෙයක් තමයි ඒ කරුණ මතක් වීමට බලපාන කරුණු පුළුවන් තරම් අයින් වෙන්න ඕන හා ඒ වයින් ඈත් වෙන්න ඕනේ. ඒ නරක මතකය මතක් නොවන වෙනත් දේවල් එක්ක ඔබ කාර්යබහුල වන්නට ඕනේ. ඒ කියන්නේ මිහිරි මතකවලට වටිනකමක් දීලා තින අපි. අපි ඒක කරගහගෙන යන්න ඒක අපේ මතක ශෛලවල ගැඹුරින් තැම්පත් වෙනවා. අන්තිමට ඒක මුළු ජීවිතේම බවටපත් වෙනවා. ඒක නිසා වෙන්න ඔබට ඔබේ ජීවත් වීමේ ආසාව නැති වෙන්නත් පුළුවන්. ඒකට වටිනකමක් දීම කියලා කිව්වත් කමක් නැහැ. හැබැයි ඒක ඇති වටිනකමක් නැහැ ඉතින්. දැන් වැඩ වැඩි වුණාම අමතක වෙනවද? අමතක වෙනවා. ඒ කියන්නේ අපි ගොඩක් දේවල් එක්ක කාර්යබහුල වුණාම අපි එක දෙයකටවත් හරි අවධානයක් දීලා නැහැ. එතකොට නිතරම ඔය බහුශ්‍රතයෝ ප්‍රවීණයෝ කියන දේ තමයි එතරම් කාර්යබහුල වෙන්න එපා කියලා. ඒ කියන්නේ උන් ජීවිතේ සැහැල්ලු බව අගය කළ තියෙන මොකද අපි ගොඩාක් දේවල් එක්ක ඕනවට වඩා කාර්යබහුල වුණාම අපිට වැදගත් දේවල් වලට අවධානය දෙන්න තියෙන හැකියාව අඩු වෙනවා. කාර්යබහුල නොවී ඉන්න කොහොමද? සමහර දේවල් වලට කාර්යබහුල වෙන්න ඕන සමහර දේවල් වලට අපි කාර්යබහුල විය යුතුද කියලා තීරණය කරන්න ඕන. අපි ගොඩක් වෙලාවට කාර්යබහුල වෙලා තියෙන ඇචල අවශ්‍ය දේවල් වලටම නෙවෙයි. අපි අනවශ්‍ය දේවල් වල එක ගොඩාක් කාර්යබහුල වෙනවා. උදාහරණයක් මම ඔබෙන් අහන්න ඕනේ එකමට ඔබ Facebook එකේ මුහුණු පොතේ කොච්චර කාර්යබහුලද? ඇත්තටම ඔබ ඒ තරම් කාර්යබහුල වෙන්න ඕනද? සමහරවිට ඔබට කිසිම ප්‍රයෝජනයක් නැති සිද්ධියක් ඔබ කොච්චර කාර්යබහුලද? ඇත්තටම ඒව ගැන ඔච්චර ඔබ හිතන්න ඕනද? සමහර දේවල් වලට අපි කාර්යබහුල වුණාට ඒවයි ප්‍රතිඵල හරි අඩුයි. ඒවත් එක කාර්යබහුල වෙලා ඔබට ජීවිතේ සතුට සාර්ථකත්වයක් අත්විඳගන්න බෑ. දැන් සමහර අය උපන්දින ඇනිවර්සරි කියන්නේ විවාහ සංවත්සර වගේව මතක නැත්නම් එයාට එච්චර හොඳ මතකයක් නැහැ වගේ සමහරු කතා කරනවා. මේ හොඳ මතකයක් තියෙන එක්කෙනට ඒ වගේ දවස් එහෙම මතක තියෙන්න ඕනද? සමහරු ඔය පොඩි පොඩි දේවල් අල්ලගෙන ඇත්තටම ජීවිත නීරස කරගන්නවා. උදාහරණයක් විදිහට ගත්තොත් මගේ නම් අදහස ඔය ඇල්බර්ට් අයින්ස්ටයින් වරක් මෙහෙම කියලා තිනවා චලා කිලෝ බයිට්ස් ගානක මොලේකට වඩා අඟල් 3/3ක පැන්සලකුයි කොලේකුයි වටිනවා කියලා. ඒ කියන්නේ මේ ලෝකේ තියෙන සිළුම දේවල් මොලේ ඇතුලේ ගබඩා කරගෙන දගලන්න එපා කියන එක තමයි ඒකේ අදහස. කාන්තාවන්ට දින කාල වකවානු මතක තබා ගැනීම හැකියාව ඉතා විශාල ඉතා ඉහළයි කියලා තමයි සඳහන් වෙන්නේ. හිරිමින්ට නම් ගම් කාල වකවානු දෙක දින වකවානු මතක තබා ගැනීම හැකියාව ඉතාම අඩුයි. ඔය නිසා gedara dore සමහරට ප්‍රශ්න ඇති වෙනවා. බිරිඳ තමුන්ගේ උපන්දිනය හොඳට මතක තියාගෙන ඉන්නවා සැමියා දැන් නැතුව සෑම දැන් සුබවතයි කියලා. සැමියාට මේක මතක නැහැ. ඉතින් ගැටලු ඇති කරගන්නවා. නෝනලා මතක තියාගන්න මහතුරුන්ට දින කාල වකවානු මතක තබා ගැනීම හැකියාව අඩුයි. ඒ වගේම පිරිමි මතක තියාගන්න කාන්තාවන්ට ඕවා ලේසියෙන් අමතක කරන්න බැහැ. ලස්සන කීමනක් තියෙනවා. පිරිමියෙකුට තමුන්ගේ බිරිඳට අවසාන හාදුව දුන් දිනයක් අමතක වී යද්දී ගැහණියට තම සැමියා මුල්ම හාදුව දුන් දිනක් කිසි දිනක අමතක නොවේ කියලා. පිරිමින්ගේ ගැහණුන්ගේ මතක ශක්තියනවල වෙනසක් තියෙනවා. දැන් අපිට සමාජ ජීවත් වෙනකොට නම් හිතෙන අනුන්ගේ දේවල් මතක තියාගන්නේ නැතරමට හොඳයි කියලා. අනුන්ගේ අපිට වැඩක් නැහැනේ. අපිට අපේ දේවල් විතරක් මතක තියාගත්තම වටිනව නේද? සමහර අනුන්ගේ දේවල් මතක තියාගන්න ඕන දේවලුත් තියෙනවා. මාද උදාහරණයක් විදියට මම මගේ මුදලක් ඔබ ගත්තා. ඔබයි මට මුදල ගෙව්වේ නැහැ. හැබැයි ගත්තට පස්සේ යාටම ද වෙන්න පුළුවා. ඔය යාටම ද වුණා ඉතින් මං අමතක කරන්න ඕනේ නැහනේ. මං ඒක මතක තියාගත්තේ නැත්තොත් මං ආයතනයක් අහු වෙනවා. ඔව්. ඒක මම මතක තියාගන්න ඕනේ. ඒක මම මතක තියාගන්න. ඒක නිසා මට එහෙමම කියන්න බෑ. මොකද අපි මේ ජීවිතයේ ආරක්ෂිතව ඉස්සරහට ගෙනියන්න නම් මතකය කියන එක වැදගත්. උදාහරණයක් මම මේ පාර දිගේ එක සැරයක් ගියා. ඒ පාරේ වලක් තිබිලා මම වැටුණා. දැන් මං දැනගෙන ඉන්න ඕනේ මේ පාරේ වලක් තියෙනවා කියලා. ඒ මතකේ තියාගන්න ඕනේ. නැත්නම් මං ඒ පාරේ ඒ ගිහිලා ආයිතේ වලේම වැටෙනවනේ. ඒ නිසා ඔබ කිව්වොතින් සමහර මතක තියාගන්න ඕනේ නැහැ නේද කියලා මං කියන්නේ නැහැ. සමහර මතකයන් මතකේ තියාගන්න ඕනේ. ෂෝට් ටයිම් මෙමරි ලොස්ට් කියන මොකක්ද?
ක්ෂණිකව කෙටි කාලයකට මතකය අමතක වීම එක විවිධ හේතු මත වෙන්න පුළුවන් එකක් අනුතරකින් වෙන්න පුළුවන් කම්පණයකින් වෙන්න පුළුවන් ඒ කියන්නේ මතකය ඇතුලේ තියෙනවා කෙටි කාලයකට ඒක ගන්න බැයි මේක හරි සරලව ගත්තොත් විද්‍යානුකූලව මොලේ තියෙන ශෛල මේ ශෛලවල ගිල තොරතුරු ගබඩා වෙන එක වෙන්නේ එතකොට කම්පණයකදී යම්කිසි දුකක ඉඳෙද්දී එහෙම නැත්නම් ලොකු ආතතියක ඉඳෙද්දී මේ තොරතුරු ආපස්සට ගන්න බැහැ ඒක ෂෝට් ටර්ම් ලයිෆ් මෙමරි ලොස් එකක් තව රෝග හා අනතුරු වලින් මොලේ ශෛල ඩැමේජ් වෙන්න පුළුවන් හානි වෙන්න පුළුවන් ඒක පර්මනන්ට් ලොස් එකක් ඒ මතකයේ ආයි කවදාවත් ගන්න බැහැ උදාහරණයක් විදිහට ගත්තොත් වයසට ගියාම සමහර අපේ දෙමව්පියන්ගේ වයසට යදි පණාව තියපු තැන නැත්නම් නම් ගම් අමතක වෙන ඒ කියන්නේ ශෛලමිය යද්දි ඒක රෝගයකුත් තියෙනවා අනතුරකින් සමහරට බහලා තියෙන ඒ අනතුරෙන් පස්සේ යාට ඉස්සර දේවල් මතක නැහැ කියලා ඒ කියන්නේ මෙමරි ශෛල නැත්නම් මතක ශෛල විනාශ වෙලා හැබැයි සමහරු කට්ටකමටත් කියන මට දැන් ඉතරේ මතක නැහැ කියලා අනේ එයාට ඒ මතක නැතුව නෙමෙයි මතක නැතුනේ කරගපෑම දැන් මතක තියාගන්න මොනවද කරන්න පුළුවන් අපි තුන් පාඩම් කරන ළමෙක් එයාට දැන් විභාගෙත් හොඳටම අත ළඟට තියෙන්නේ එහෙම නැතත් එයා ඉගෙන ගන්න දේ කොහොමවත් මතක තියාගන්න ඕනේ පොතේ තියෙන දෙනුම් පොත වැහුවට පස්සේ මතකේ තියෙනවා නම් ඒක තමයි දැනුම ඉතින් මතක තියාගන්න මොනවද කරන්න පුළුවන් ක්‍රම පොත වැහුවට පස්සේ පොතේ තියෙන දේ මතක තබා මේ මතකේ තියෙන එක දැනුමම නෙවෙයි ඒ කියන්නේ තොරතුරු ටික මොලේ ගබඩා වෙලා තියෙන එක ඒ කියන්නේ පොතේ තියෙන තොරතුරු ටික මොලේ ගබඩා කර ගැනීම තමයි ඉගෙනුම කියලා කියන්නේ හරි එතකොට මේ ඉගෙනුම ප්‍රායෝගිකව පාවිච්චි කරනකොට ඒක අපි දැනුමක් බවට පරිවර්තනය කර ගන්නවා හරි ඒක හොඳ කාරණයක් එතකොට බහන ප්‍රශ්නේ තමයි මේ මතකය කොහොමද අපි හොඳින් ගබඩා කරගන්නේ තොරතුරු කොහොමද අපි හොඳින් ගබඩා කරගන්නේ නැත්නම් මේක කොහොමද අපි තැම්පත් කරගන්නේ ඒක ටිකක් විශාල උත්තරයක් දෙන්න තියෙන ප්‍රශ්නයක් මම කෙටි ක්‍රම ටිකක් කිව්වොත් එකක් තමයි තොරතුරු නැවත නැවත පුනරුච්චාරණය කිරීම අපි කියමු ඔබේ නම කියලා ඔබ ෆස්ට් ටයිම් මට නම කියන මං අහන මොකක්ද ඔබේ නම අජලා මම මේක එක සැරයක් අහුවොත් මට මතක අමතක වෙන තියෙන සම්භාවිතාව වැඩි ඒ නිසා මම මොකද කරන්නේ දෙතුන් සැරයක් එක රිපීට් කරනවා අජලා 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 එහෙම කියනකොට ඒක වැඩි වාර ගානක් යද්දි මොලේ ගබඩා වෙනවා ඒක එක ක්‍රමයක් දෙක ඒ මම මතක තබා ගන්න ඕන දේ නැවත නැවත පිනින්න සැලැස්වීම මොකද මොලේ ගබඩා කරගන්න තොරතුරු සංකේත විදියට එතකොට මම ඒක අචලා කියලා ලියලා මට පේන තැනක අලව ගන්නවා. එතකොට චිත්ත රූපයක් විදිහට ඒක මොලේ ගබඩා වෙනවා. එතකොට නැවත නැවත පෙනෙන සැලැස්වීම. ඊට පස්සේ තව ක්‍රමයක් තමයි විශාල තොරතුරු ප්‍රමාණයක් අතරේ මට මතක තියාගන්න ඕන එක අපි කියමු අර හයිලයිට් කරනවා වගේ නැත්නම් ඒක ප්‍රමුඛ කරලා ගන්න එක. ඒකෙනුත් මතක හිටිනවා. ඊට පස්සේ තොරතුරු අපි කෙටි සටහනක් විදිහට හදාගත්තම ඒ කෙටි සටහන නැවත නැවත පරිශීලනය කරහා මතකේ වර්ධනය කරගන්න පුළුවන්. ඊළඟට පාඩම් කරන වෙලාවේ ඒක තොරතුරු ගබඩා කරන වෙලාවේ වෙනසක් ඇති කර ගැනීම. උදාහරණයක් විදිහට ඉන්දියාවේ පිළිගැනීමක් තියෙන උදෑසන 4 සිට 6 දක්වා දෙයක් අපි මෙනෙහි කරොත් පාඩම් කරොත් ඒක මතක හිටිනවා වැඩි. ඊට පස්සේදී අපි ඒවා ක්‍රියාශීලීව යම් යම් දේවල් කිරීම. ඒ කියන්නේ ක්‍රියාකාරකම් මාර්ගයෙන් කරොත් රූප සටහනකින් නිර්මාණය කරොත් අපි ඒකට කියන චිත්ත සිතියම් කියලා. මයින් මැප්ස් කියලා. මේ විදිහට ගොඩාක් මෙතඩ්ස් තියෙනවා ක්‍රමවිදි තියෙනවා මතකය වැඩි වර්ධනය කරගන්න. මතකයේ අඩු වෙන්න සමහර වෙලාවට ඉන්න ගෙදර පරිසරය වැඩ කරන රැකියා ස්ථානයේ පරිසරය බලපෑම් කරන්නේ කොහොමද? ගෙදර නිතරම ගැටුම්කාරී තැනක් නම්, ගෝසාකාරී තැනක් නම්, රණ්ඩු සරුවල් වලින් පිරිච්ච තැනක් නම්, මනස කලමන තැනක් නම්, එහෙම තැනක අමතක වීමේ සම්භාවිතාව හා මතක තබා ගැනීමේ දුර්වලතාවය නැති වෙන්න පුළුවන්. ඔබ වැඩ කරන පරිසරය ඔබ රැකියාවක් කරනවා නම් රැකියාව ඔබ සතුටින් කරන එකක් නෙවෙයි නම් රැකියාවේ දේවල් මතක තිබෙන්න මතක හිටින්නේ නැත්නම් මතකේ දුර්වල වෙන්න තියෙන සම්භාවිතාව වැඩි වෙන්න පුළුවන්. අපි දෙයකට ආසයි නම් ඒක අපිට මතක හිටිනව වැඩි. අපි දෙයකට අකමැති නම් ඒ අකමැති දේවල් මොලේට ඇතුල් කරගැනීමේ හැකියාව ඒක නැත්නම් මොලේ ගබඩා කරගැනීම සාමාන්‍යයෙන් අඩු වෙනවා. සරල උදාහරණයක් ගන්න. ඔබ පාසල් යන කලින් වැඩිම ලකුණු ගත්ත විෂය මතක් කරලා බලන්න. අචලගේ විෂය කියනකො මොකද වැඩිම ලකුණු ගත්තේ? සිංහල. මම මේ ප්‍රශ්නයක් අහනවා. ඒ සිංහල උගන්නපු ගුරුරු කීප දෙනෙක් ඇතිනේ ඔබට උගන්නපු ගුරුරුන් අතරින් බොහෝ වෙලාවට සිංහල උගන්නපු ගුරුවරයාට ඔබ වඩා කැමති අනිවාර්යයි මගේ උත්තරය හරිනේ අනිවාර්යයි හරි ඒ ගුරුවරයාට තිබුණු කැමැත්ත තමයි ඔබට විශේෂිත තියෙන කැමැත්ත බවට පත් වුනේ ඒ ස්ටයිල් එක උගන්නපු විදිහ අඳින විදිය කතා කරන විදිය ඒ නිසා ඒ විෂයට ලකුණු වැඩි මටත් ඔහොම මම ඒක මන් දන්නේ සහ මාව පිළිගත්ත විදිහ ගැන අපිට තියෙන ක්‍රෙඩිට් එක අන්න හරි එතකොට අපි කැමති දේ අපිට ආස කෙනා උගන්නන කෙනදී ආස විදියට උගන්නනකොට ඒක මතක හිටිනව වැඩි. ඔබ යම් කිසි විෂයකට දුර්වලයි නම් ඒ විෂය උගන්නපු කොයි හරි ගුරුවරයෙකුට ඔබ අකමැති. අකමැති කෙනා අකමැතිට උගන්නනකොට මතක හිටිනවා අපි. විෂය නෙමෙයි අකමැති. ගුරුවරයා. ඒ කියන්නේ අපේ ක්‍රමයේ එන විදියට. විදියට ගුරුවරයා වෙන්න පුළුවන් උගන්නපු විදිය වෙන්න පුළුවන්. ඒ උගන්නන කෙනා උගන්නන විදිය හා
එයාගෙන අපිට තියෙන ප්‍රතිරූපය කියන එකත් මතකෙට බලපාන. දැන් කාන්තාව ගතට පස්සේ ගේ ඇතුළේ දේවල් මතක තියාගන්න ඕනේ. ආ රැකියාවක් කරනවා නම් එතන දේවල් මතක තියාගන්නත් ඕනේ. හැබැයි ඔබ කියන කාර්යබහුල වෙන්නත් එපා කියලා ඉවරලා කොහොමද මේ මැනේජ් කරගන්නේ? Kari bahulu ini pakailah metode api acara dahas kan? Anak wajah dewa leka kari bahulu ini pak. Udah hanya api dengar gatot, obi semia, obat kipu muka kari wajahnya, obo uluwe Allah agen, eke illi agen, eke mata katia agen, mahawala mata hawal dosa semia, mih mereka kiu agi loko mata katia agen ini. Return ke dina. Return ke dina kama dekatuna kiena kama ninda ya. Edmadi. Dan mih anak wajah mata kaya kene kari bahulu lagi ini. Obey satu tuh netu netu lain gini aja nih mingin. Ayo terus kari bahula. Kari bahula ini, dengan kari bahula kaya nih bi. Manusia. Manusia. Kayak wesa kerbau itu ada wesa kerai, manusia wesa kerbau ya. Apik goda kelar mikita nih wesa nih kaya kira nih. Nah itu tuh ada wesa nih usit. Samahara dewasti, nih apik milu beda keren nih. Hebat, gedor ya nih kota, enggak hari tehitu. Tehitu bawa dene nih, dewasa bawa asal tuh tinggal terkira budawa sak. Tidurin gitu budawa sak. Asam tuh sing gitu budawa sak. Itu orang manusia wesi lati nih. Sama tuh bercari kawa, karena dua lala, panel lala, natal lala, mulu cari kawa pura satu pengin nawa, gitu ya, orang kita kisi wesa dengin nih. Kaya wesa sunat, obay dawu sehiti hari me satu teng, itu orang wesa nih. Ini sami manusia apa terunggah nona. Obay yamak kerana satu teng, asa aja nunggu pada wesa dengin nih. Obay padang kerana kari muka kari kerana asa tu teng nang, amatak kau nunggu ready, wesa kerba aja ready. Itu orang bahaku prasna dapu hawa oting, apik samahara itu me manusia kerana kari bahulu ho kari, kai ko kari bahulu benne. Orang dewa lalu ini, goda kelat orang itu dewa lalu. Ikan kawra lalu matuk kejar depan, kejar matuk kawra depan, kira tu? Eh, mana? Apa? Eh, mana? Apa? Kami kalau kalaman akan di kena matamai kejar dewa lalu kawra lagi ni apa? Kawra lalu dewa kejar lagi ni apa? Kira? Eh, mana? Kau tu kerana banyak. Practicalnya. Practicalnya. Itu mama kira ni, eh, mana? Ini, eh, dekam uluwe tiaga ni, hematana kerdi, eh, ada alam hote, ada alam bumi kawa kerana. Udah hanya kejar dengan gua, bayi mama ini berasa. Dah hanya kerana di meter pegangan kerana kalian sedih je dewa, tapi meter lagi nolin. Satu kali loket kira ni. Dan memang itu mereka kerana orang sihir, mana sihir kalpana. Dan mama mereka kalau ibarat kalau gejala gigi, mau bagi mereka kalau ibarat kalau gigi, mana gejala ini katakan apa yang ini gejala ini ada ke ini itu katakan orang. Ini memang itu ini. Ini memang itu jiwa ti. Dan yang kekena mata ketiga kan krama mana sih? Samaharu itu bola mahaiing sindu hanya tena kuna padang kerana samaharu lian, lian itu mata ketiga kan. Samaharu ahagini ini, ay gejala gigi lah homework mana atne? Ini beli ugaran ini kahagini itu tena mata ketiga kan? Ini kekena krama mana sih? Krama mana? So bahari temahari samaharu mata ket samaharu gada dewan mata ketiga ni penimin, asal. Rupa vidire, ya tamai lian. Samaharu ke sravan indra tamai wada prabala. Ya tehin none. Samaharu itu allala balan none. Ya touch kerana allah lah balalah sama yang mata ketiak kali. Itu tapi ignum kriya valiya tulis tapi terunggal nona pe indriya angin wadah prabal indriya makadha. E indriya pawai cikal lah ikan agan nade mata ketiak nawa ready. Habis aruba kipade mata mihema kian nona. Then ugaak sindu aha gina padang kerana daruye kute. Ya huru keragane gosa gari parisekeringe sindu aha ehina gaman tamai turut turu gabda agalati. Ya hemo huru nama tiada proses tamai wibah ke salah orang kiam wibah ke salah sindu nih. Eh kakak, padang kan ini kaya orang. Itu kan ada uttejik ya nih. Uttejik ya nih. Tuh nama ikan recall kerja nama orang. Ikan apa sahaja gan nama orang. Ikan mereka badda bela tiada. Ada huru eno. Huru eno. Huru eno. Ikan uttejik ya tiada di tama itu ada ke elite ini. Jadi mudah nak kita samaharu inna wa teka panie nukar samahar katu tak kerana. Mereka ikan sambandu. Hebat ikan terima manusia nukul dayak nih. Sambandu tapi tama godan lagi. Huru eno. Huru eno. Ini samaharu huru bim hodan ya, mungkin itu ada orang kan itu mereka kerjakan itu. Itu ya sindu ak ahagena padang kalau purudu noting, ini gabar aja cuma tak ke apa sahaja ganda sindu tibbut hodai, netang amal. Ami hari mata kat tek bindavan aya apahu apa sahaja orang kan mihiri mata ke ayat itu diila, hodai tenaga tergena, satu hari tenaga tergena, bate ini ada mana kerana keluar. Bate ini na itu hingga kelar tergerak ni acchala, ami hari mata ke ayat nevertan itu mata kerana ni. Konitane. Konitane, mungkin dari asa ya lani tenaga read bela. Moon ni kangen lini korang faham tu ke? Ini obat yang ada kimti ina tu. Sama. Dan obat langgar tenen mana goda ke upadeshan ini tu? Oh, sama je bahu thara dina acchala as, ane apik mau khatari monohari unam moon ate kiu at ane pau kiela, etulen tienn ane hundai kiela. Ika manusia sebahaya. Ekene obat gana obat duka kitala obat apahsua kitala satte wasim ekatna company ate pat tela obat Satu tinggi nona kira kita lah udah ukuran perisa samaji hari adui. Ikan kami at, api at termuna dengi nona ni kama kita sana sana dia kira, apa dah nene? Itu kalau obi amihiri mata kian makala sunduru jeda gatakan nona, obi ikan urut timi evasi.
ඒ ගැන දැනුමක් තියෙන කෙනෙක් ගාවට ගිහිල්ලා තමයි මේ කටයුත්ත කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔබේ ප්‍රශ්න ඔබ නොගැලපෙන කෙනෙක් එක්ක බෙදා හදාගෙන ගියොත් වෙන්නේ ඒ ප්‍රශ්න තව ටිකක් වැඩි වෙන්නේ. සමහර ඉන්නානේ දැන් මේ මාව මම කවුද කියලා ඔප්පු කරන්න. මම කවුද කියලා තහවුරු කරන්න ඕනේ වට නෑ. මම මෙතනින් එහාට මිහිරි මතකත් එක්ක ඉන්නේ අර ඔබ කලින් කිව්වා වගේ මට රිද්දපු කෙනාට ඔප්පු කරන්න මම කවුද කියලා. ඒ මිහිරි මතකෙත් එක්කම ජීවත් වෙන තෝරගෙනත් ඉන්නවා. මැරෙන්නේ කවදද කියලා දන්නේ නෑ. හැබැයි මැරෙනකන් සතුටින් ඉන්න උත්සාහ කරන්න පුළුවන්. ඔබ නොකර මිහිරි මතකත් එක්ක ජීවත් වෙන්න උත්සාහ කරන හැම වෙලාවෙම. ගොඩක් හැම වෙලාවෙම තියෙනවා. නිකන් රැයකට ඔබ රේඩියෝ එකක් අහලා බලන්නකෝ ඒ තියෙනවනේ එක එක ප්‍රශ්න කතා කරලා කියන වැඩසටහන්. ඉතින් ඒවයි තියෙන්නේ මමිහිරි මතකයන් එක ජීවත් වෙන මිනිස්සුගේ අදෝනානේ දුක් ගැනවිලිනේ. ඉතින් මම කියන්නේ මේ ඔබ කියවසේ ජීවත් වෙන මේ පුංචි කෙටි කාලේ මේ මමිහිරි මතකයන් එක්ක අපි ජීවිතය ගත කරන එක මහ අපරාධයක්. ඒක අපරාධයක්. ඉතින් ඒ මමිහිරි මතකයන් අපි පැත්තකට දාලා අර ලස්සන කියවලා තියෙනනේ අපිට අතීතය දිවි ගිහපු අතීතය වෙනස් කරන්න බෑ. හැබැයි අපිට මේ මොහොතේ අලුත් අනාගතයක් පටන් ගන්න පුළුවන්. ඉතින් මම ඔබෙන් කරන්නේ ඉල්ලීම තමයි ඔය මිහිරි මතකයන් සියල්ල ලොකු වලක් හරලා උකට දාලා වහලා මෙතනින් එහාට ලස්සන ජීවිතයක් ආරම්භ කරන්න. කොන්ක්‍රීට් කරන්න. ඔව් කොන්ක්‍රීට් කරලා ඕන ටිකක් තලලත් වහලා දා. සීල් කරන්න. සීල් කරන්න. අපිට කියන්නේ මෙච්චර කලබලකාරී පරිසරයක අවසන් වශයෙන් අපිට කියන්නේ. මිහිරි මතක නැතුව මිහිරි මතක එකතු කරගෙන යන පුළුවන් ගමනක් හදාගන්නේ කොහොමද? දැන් මට පිටාවේ ඉන්න අය පරිසරය බලපෑම් කරන්නේ අපිට ඔබ කිව්වා වගේ මිහිරි මතක වලට. අපි ඒව එකතු කරගන්නේ නැතුව මිහිරි මතකත් එක්ක යන්නේ මෙතනින් එහාට මොනවද කරන්න පුළුවන්? එකක් ජීවිතේ ඉලක්කයක් හදාගන්න. හොප්ස් කියලා කියන්නේ අලුත් බලාපොරොත්තුවක් හදාගන්න. දෙක හැම දෙයක් දිහාම සුබවාදීව බලන්න පටන් ගන්න. තුන අහිමි වෙච්ච දේවල් වලට වඩා හිමි වෙලා ඉතුරුල තියෙන දේවල් එක්ක සතුටෙන් ජීවත් වෙන පටන් ගන්න. පුංචි දරුවන්ට මිහිරි මතක ඉතුරු කරන්න පුළුවන් වැඩිහිටියන්ට දෙමව්පියන්ට නේද? පොඩි උන්ගේ ජීවිතේ. ඔව් පොඩි උන්ගේ ජීවිතේ වැඩිම තියෙන මිහිරි මතකයක්. සතුට. සතුට. එයාලගේ ජීවිතවල සතුට දෝරගලනවා. සමහරවිට වැඩිහිටියෝ තමයි එයාලගේ සතුට නැති කරන්නේ. පොඩි උන්ගේ පුංචි කාලය සතුටෙන් දෝරගලන එකක් බවට පත් කිරීමේ වගකීම වැඩිහිටියන්ට තියෙනවා. පොඩි වැඩිහිටියෙක් නිර්මාණය නොකර. බොහොම හරි. පොඩි වැඩිහිටියෙක් කියන මනුස්සයෙක් කියන වැඩිහිටියෙක් දරුවෙක් කියන කුඩා වැඩිහිටියෙක් නොවේ කියලා කියමනක්ම තියෙනවා. දරුවෝ දරුවෝ දරුවන්ගේ ලෝකයේ අමිහිරි මතකවලින් පුරවන්න හොඳ නැහැ. අපගාමි චර්යාවන් සහිත සීලූම වැඩිහිටියෝ කුඩා කාලයේ නරක මතකයක් නරක අද්දකීම් ලැබපු දරුවෝ කියලා සමාජ විද්‍යාවේ පරිශෝධනය ඔප්පු කළා තියෙනවා. ඒ කියන්නේ හොඳ මතක සතුට හිතෙන මතකත් එක්ක ජීවිතේ ලස්සන ඉස්සරහට යන්න පුළුවන් කියලා ඔබ වගකීමෙන් කියන්නේ. පුංචි කාලේ සතුට පිරුණු ලස්සන ජීවිත ගත කරපු අය වැඩිහිටියෝ වුණාම සමාජයට වෛර කරන්නේ නැහැ. සමාජයට යහපත් දේවල් කරන අය බවට පත් වෙනවා. කුඩා කාලේ අපගාමි පීඩන ලක් වෙච්ච අඳුරු මතකයන් එක ජීවත් වෙච්ච බහුතර දෙනා වැඩිහිටි වුණාම ඒ වාඩුව සමාජයෙන් ගන්නවා. ගොඩක් ඒක යාලට කරන්න දෙයක් නැහැ. ඒක කුඩා කාලේ සිදු වෙච්ච සිදුවීම් වල ප්‍රතිඵලයක්. ඒ කියන්නේ සයිල් වල තැම්පත් වෙලා තියෙන්නේ. තැම්පත් වෙලා තියෙන්නේ මට නම් ගම් එක හිම සමහර සිද්ධි කියන්න පුළුවන්. ඒ මෙහෙම හිතනකොට සමාජයේ අපගාමී විදිහට හැසිරෙන ඕනෑම කෙනෙක්ගේ චරිතය අධ්‍යයනය කළොත් සමාජ විද්‍යාවට අනුව කුඩා කාලයේ අඳුරු අමිහිරි අද්දකීම් මතකයන් මොළය තුළ ගබඩා වෙච්ච අය. හැබැයි මනෝවිද්‍යාව මේක නිවැරදි කරන්න පුළුවන්. ඒ කියන්නේ මතක වෙනස් කර ඒකට අපි කියන්නේ රිහැබිලිටේෂන් කියලා. ඒ මතකයන් වෙනස් කරලා හොඳ මතකයන් ඇතුල් කළේ චරිත වෙනස් කිරීම හැකියාව තියෙන. ඒ කියන්නේ උපදේශකවරයෙක් ගාවට ගියොත් නොගියොත් ඒ සමාජය අපගාමී චරිතයක්. අඳුරු මතක අඳුරෙම තියලා සඳුරු මතකත් එක්ක ජීවත් වෙනවා. අපි එනවා රටට.